ඔබේ මීළඟ ඉලක්කය ශ්‍රී ලංකාවේ විදුහල්පතිවරයෙක් වීමද? ශ්‍රී ලංකා විදුහල්පති සේවයට බඳවා ගැනීමේ සීමිත තරඟ විභාගය 2025 සඳහා අයදුම් පත්‍ර භාර ගැනීමේ කාලය දික් කළා. ප්‍රතිඵල සහතික නිවැරදිම පන්තිය මෙන්න. රාජ්‍ය සේවය ඇතුළු විවිධ වෘත්තීන් සඳහා 25,000කට වැඩි පිරිසක් දායාද කරන ලද සම්භාවනීය රාජ්‍ය පරිපාලන සේවා නිලධාරියෙක්, නීතිඥයෙක් හා වෘත්තීය දේශකයෙක් වන උසස් රාජ්‍ය සේවා තරඟ විභාගවල 90%කට වඩා වැඩි සමත් කරවීමේ ප්‍රතිශතයක් සහිත වසර 25කට වඩා වැඩි ඉගැන්වීමේ අත්දැකීම් සහිත ගුරුවරයෙක් වන ප්‍රවීණ දේශක නිහාල් සර්. සූම් තාක්ෂණය ඔස්සේ මුළු දිවයිනටම දෙසැම්බර් 27 වන දින දෙවන කණ්ඩායම බඳවා ගැනීම ආරම්භ කෙරේ. අඩුම ගාස්තු වැඩිම දේශන ප්‍රමාණයක් සතියට දේශන 3ක් මසකට දේශන 15ක් සමග අති විශිෂ්ට ප්‍රතිඵල. අවසන් අධ්‍යාපන පරිපාලන සේවා ගුරු අධ්‍යාපනඥ හා විදුහල්පති සේවා තරඟ විභාගවලින් අප අත්කර දුන් ප්‍රතිඵල සමග සසඳා ඔබත් අදම ලියාපදිංචි වන්න. වැඩි විස්තර සඳහා අපට කතා කරන්න 070 45 23 476 නැතිනම් 070 45 23 476ට WhatsApp කරන්න. තරඟ විභාග ක්ෂේත්‍රය තුළ කිසිදු තරඟ විභාගයක් හෝ සමත් නොමැති ව්‍යාජ ගුරුවරුන්ට නොරැවටෙන්න.